අපේ සදරු SL විලොග් YouTube නාලිකාවේ අලුත් වීඩියෝ එකක්. ඉතින් මෙන්න මේ වීඩියෝ එක අපි අද කියලා දෙන්නේ භෝගවගාවක් කරගැනීමේදී අවශ්‍ය වෙන තවත් දීර පෝරයක් හදාගන්නේ කොහොමද කියලා තමයි. ඉතින් අපි සිරුම් අපි භෝගවගාවක් කරන්න නැත්නම් අපි හිතනවා අපේ නිවසේ තියෙන පස සාරවත් නැහැ කියලා. ඉතින් එහෙම හිතලා අපි කරන්න යන භෝගවගාව අපි කරන්නේ නැතුව අපි අල්ලලා දාලා නිකන් ඉන්නවා. ඉතින් ඒක කරන්න ඕනේ. කට්ටිය මේ වීඩියෝ එක බලපුවම කට්ටියට තේරෙයි අපි මේ භෝගවගාව කරගන්න කොහොමද පස සාරවත් කරගන්නේ. පස සාරවත් කරගන්න පුළුවන් විදිහේ දීර පෝර එකක් තමයි මම කියලා දෙන්නේ. ඉතින් මේ දීර පෝර එක පස සාරවත් වෙනවා වගේම අපි භෝගවගාවේ හානි කරන සියලුම කුමින්ගත් මේක කුමින් මර්ධනය කරන්නත් හොඳ දීර පෝර එකක් තමයි මේ කියලා දෙන්නේ යන්නේ. ඉතින් අපිට මේක කරගන්න අවශ්‍ය වෙන්නේ වර්ග දෙකයි, අමුද්‍රව්‍ය දෙකයි. ඉතින් මේ අමුද්‍රව්‍ය දෙකෙන් තමයි අපි කරගන්නේ. ඉතින් මේක අපි කරන්නේ කොහොමද කියලා වෙලා මම ඉදිරියට කියලා දෙන්නම්. ඊට මත්තෙන් පොඩ්ඩක් ඔය කට්ටියට පැහැදිලි කරන්නම් මේක අපි කරගන්න යොදා ගන්න ඒ වගේ කොහොමද අපි යොදා ගන්න ඕනේ කියලා. ඉතින් මෙන්න මේ තියෙන ගිනිසීරියා. මෙන්න මේ ගිනිසීරියා විවිධ ප්‍රදේශවල මේකට විවිධ නම් වලින් කියනවා. මේක ගිනිසීරියා කියනවා, වැටහිර කියනවා, ලාඩප්පන් කියනවා. මෙන්න මේ වගේ විවිධ නම් වලින් මේක හඳුන්වනවා. ඉතින් මෙන්න මේ වගේ ගිනිසීරියා කොළ ටිකක් අපිට අවශ්‍ය වෙනවා. මේක අපි ගන්නකොට ගන්නේ ගොඩක් මෝරපු ඒවා ගන්නෙ නැහැ. එතකොට මෝරපු ඒ වගේ මේකේ තියෙන පෝර ප්‍රමාණය මේකේ අඩු වෙලා තියෙනවා. එතකොට ඒකෙන් අපි මෙන්න මේ වගේ දලු ඒවා තමයි මේකට ගන්න. ඒවා ගත්තාම මේ වගේ තියෙන පෝෂක ප්‍රමාණය වැඩි තියෙනවා. ඒකින් තමයි අපි මේ වගේ දලුවට තියෙන ගිනිසීරියා කොළ ටිකක් ගන්න. ඊට පස්සේ අපිට අවශ්‍ය වෙනවා මෙන්න මේ වගේ මේ තියෙන්නේ අපිට වෙනවා කොම්පෝස්ට් පෝර එක. මෙන්න මේ පෝර එක මේක කොළරොඩු වලින් දිරාපතන් වලින් ගත්ත එකක් තමයි මේ තියෙන්නේ. ඉතින් මෙන්න මේ පෝර එක කොම්පෝස්ට් පෝර මේ වගේ ප්‍රමාණයක් අවශ්‍ය වෙනවා මේකට. මේවා අවශ්‍ය වෙන්නේ මේකේ අපිට මේ පෝර සාදාගෙන ඉන්නේ කොම්පෝස්ට් එක හදාගන්නේ මේකේ අපිට ඇසට නොපෙනෙන සත්ත්ව ජීවීන් ඉන්නවා. අන්නේ ජීවීන් අපිට මේ පෝර එක හදාගන්න ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා. උදව් කරනවා. ඒකින් තමයි මේකේ මෙන්න මේ වගේ පෝර එක අවශ්‍ය වෙන්නේ. ඉතින් මම ඔයාලට පෙන්නන්නම් මම හදාගෙන තියෙන පෝර එකත් මම දීර පෝර එකත් ඔයාලට පෙන්නලා ඉන්නවා. ඉතින් මෙන්න මේ තියෙන්නේ මම ඉස්සෙල්ලා හදාගත්තු දීර පෝර එක තමයි මේ තියෙන්නේ. ඉතින් මේක මේ විදිහට හදාගන්න කොහොමද කියලා අපි වැඩි කතා කරන්න ඕනේ. ඉතින් වීඩියෝ එකට යමු. පොඩ්ඩක් කතා වැඩි වුණා. එහෙනම් අපි වීඩියෝ එකට යමු. හොඳයි. ඉතින් අපිට මෙන්න මේ ටික තමයි අවශ්‍ය වෙන්නේ. මෙන්න මේ වගේ වැට ඉර නැත්නම් ගිනිසීරියා කියන කොළ ටිකක් අපිට අවශ්‍ය වෙනවා. මේ මම යොදාගෙන තියෙන්නේ අන්න ඒ කොළ ටික තමයි මේ තියෙන්නේ. ඊට පස්සේ අපිට මෙන්න මේ වගේ වතුර කෑන්නක් අවශ්‍ය වෙනවා. මේකට අපිට ලොකුවට එකක් ගන්නත් පුළුවන්. ඔය කට්ටිය භෝගවගාව ගොඩක් තියෙනවා නම් ලොකු භාජනයක් ගන්නත් පුළුවන්. මේ සාමාන්‍ය එකක් තමයි අරන් තියෙන්නේ. ඉතින් මෙන්න මේ වගේ භාජනයක් අවශ්‍ය වෙනවා අපේ මේ පෝර එක හදාගන්න. ඊට පස්සේ අපිට අවශ්‍ය වෙනවා මම ඉස්සෙල්ලා කිව්වා මෙන්න මේ වගේ දිරාපත් වෙච්ච කොළරොඩු ගොඩකින් ගන්න මෙන්න මේ වගේ පස් ටිකක් ඕනේ. මේ වගේ හොඳට සුද්ධ ජීවීන් ඉන්න අපිට ඇසට පේන්නේ නැති සුද්ධ ජීවීන් ඉන්න පෝර එක හදාගන්න ගොඩක් උදව් වෙන කට්ටිය මේක ඉන්නේ ඉඳ මේ වගේ පස් එකක් අවශ්‍ය වෙනවා. ඉතින් ඊළඟට අපිට මෙන්න මේ වගේ අපිට ලී කැබල්ල අවශ්‍ය වෙනවා. මේක පෝර එක කලවම් කරගන්න ඕනේ ඉඳ. ඉතින් අපි මේ ටික යොදාගෙන ඊට පස්සේ අපි මෙන්න මේ කෑන් එකට අපි මේකෙන් 3න් එකක් වගේ ජලය මම යොදාගෙන තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා මෙන්න මේ ප්‍රමාණයේ ජලය යොදාගෙන තියෙනවා. දැන් අපි කරන්න යන්නේ මෙන්න මේ ගිනිසීරියා කොළ මේකට අපි සූර්ලා දානවා. ඒක කරන විදිය මම ඔයගොල්ලන්ට දැන් පෙන්නනවා. ඉතින් මෙන්න මේ ආකාරයට මේ කොළ විතරයි මේකට අපි දාන්නේ. අතු කැබිලි දාගන්නේ නැහැ. මේ නටු දාගන්නෙත් නැහැ.
කොළ ටික හොඳට සූර්ලයි වෙලා මේකට හොඳට අපි ඇතුළට දාගන්නවා මෙන්න මේ විදිහට. ඉතින් මෙන්න මං ඒ විදිහට මේ සූරාගත්තට පස්සේ මෙන්න මේ විදිහට මේ නට්ට අයින් කරනවා. මේකේ නටු කැබලි මෙන්න මේවවත් මේකට එකතු කරගන්නේ නැහැ. මොකද මේක විජහට අඩු දින ගණනකින් තමයි මේ පොර එක සාදා ගන්න යන්නේ. මේ කොළ පත්ත තියෙන පොර එක අපි ගන්න යන්නේ අඩු දින ගණනකින්. ඒකින් නම් මෙන්න මේවා යොදාගන්නේ නැහැ. හොඳයි ඉතින් මේ තියෙන්නේ මම මේකට දාගත්තු ඒ ගිනිසිරියා කොළ ටික තමයි වලට පේන්නේ. මෙන්න මම තට්ටුවක් වෙන්න හොඳට මේක දාගෙන තියෙනවා. ඉතින් අපි ඊළඟට කරන්න යන්නේ මෙන්න මේ අපි අර දාගත්තු කොම්පෝස් පස් එක මේකට මෙන්න මෙහෙම එකතු කරනවා. කොම්පෝස් එකත් මම මේක ඇතුළට එකතු කරා. එකතු කරලා අපි ඊළඟට කරගන්න ඕනේ මෙන්න මේ එළියේ මෙන්න මේ හොඳට මෙන්න මේ කලක ගන්න. ඉතින් අපි මෙන්න මේ විදිහට හදාගත්තට පස්සේ අපි මේක උඩින් වසනක් යොදන්නේ නැහැ. මේක වසනක් යොදන්නේ නැතුව අපි මේක තියලා තියෙනවා. දින 4-5ක් අපි මේක තියලා තියෙනවා. අවුව වැඩි වැටෙන්නේ නැති තැනක, රස්නේ නැති තැනක, සාමාන්‍ය තැනක මේක අපි තියලා තියෙනවා. දින 4-5ක්. මේක උඩින් වැසුමක් යොදන්නේ නැහැ. අපි එහෙම තියලා වෙලා දින 4-5ක් ගියාට පස්සේ 5කින් විතර තමයි මේක අපි අපේ බෝගව සඳහා ප්‍රයෝජනයට ගන්න. මේක පොළොව සාරවත් කරගන්න පුළුවන්. ඊට පස්සේ අපේ බෝගවකට හානි කරන සත්තුන්ගෙන් ආරක්ෂා කරගන්න පුළුවන් මේ දියර පොහොරකින්. ඉතින් මේක අපි හැමදාම උදෑසන අපි මේකට මේ වගේ අපි ලියක් යොදාගෙන මේක හැමදාම මේක කලත්තන්න ඕනේ. මොකද මේක ඔක්සිජන් සමග මේ ටික හොඳට කලවම් වෙන්න ඕන හින්දා, අර වාතය හොඳට කලවම් වෙන්න ඕන හින්දා මේක හැමදාම අපි උදේට හොඳට කලවම් කරන්න ඕනේ. එතකොට තමයි මේක හොඳ දියර පොර එකක් ලෙස අපිට යොදා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔන්න ඔහොම තමයි මෙන්න මේ දියර පොර එක යොදාගන්නේ. ඔයගොල්ලොත් මේ විදිහට මේක කරන්න බලන්න. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපේ මේ දියර පොර එකක් හදාගත්තේ. ඔය කට්ටියටත් මේ විදිහට කරගන්න පුළුවන්. ඉතින් මම ඔය කට්ටියගේ ඉල්ලීමක් කරනවා. මගේ channel එක තාමත් ඔය කට්ටිය subscribe කරලා නැත්නම් channel එක subscribe කරන්න, bell icon එක click කරලා comment එකක් දාන්න. ඉතින් ඔය කට්ටිය කරන දින මේ වගේ බෝගාව සාර්ථක වේවා කියලා ප්‍රාර්ථනා කරමින් අද අපේ වීඩියෝ එකෙන් මම මෙතනින් සමුගන්නවා. එහෙනම් ඔයගොල්ලෝ සියලු දෙනාටම ජය වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.